සුබ දවසක් මගේ යාළුවෝ සියලු දෙනාටම. අදත් මම මගේ 24 වන ප්ලාන්ට් සේල් එක අරගෙන ආවා. මගෙන් පැළ මිලදී ගත සියලු දෙනාටම ගොඩාක් ස්තුතියි. ඉතින් අපි බලමු අද ඔයාලා වෙනුවෙන් අරගෙන ඇවිත් තියෙන පැළ මොනවද කියලා. අංක එකට තියෙන මේ ෆිලෝ එක, ඒක 650යි. අංක 2 ෆ්ලොරිඩා බියුටි 1000යි මේ ප්ලාන්ට් එක. අංක තුනට තියෙන බර්කින් ප්ලාන්ට් එකක්, ඒක 1500යි. අංක 4 700යි බනානා ලීෆ් ප්ලාන්ට් එක. අංක පහට තියෙන මේ චොකෝ ක්‍රොකඩයිල් කියන පිලෝ එක, ඒක 1500යි. අංක හයට තියෙන සිල්වර් පිනාටම්, ඒකේ මේ ලොකු ප්ලාන්ට් එක 600යි, පොඩි එක 300යි. ඒක කට් කරලා පැළ ගන්නත් පුළුවන්. අංක හතට තියෙන්නේ මේ පිලෝ එක, ඒක 350යි. අංක අටට තියෙන මේ ඔරෙන්ජ් මාමලේඩ් පිලෝ වර්ගය, ඒක කට් කරගන්නත් පුළුවන්. ඒක රුපියල් 1000යි. අංක නවයට තියෙන මේ පිලෝ එක, ඒක මේක ප්ලාන්ට් එකක් 300යි. අංක දහයට තියෙන මේ මහරාණි කියන පිලෝ එක, ඒක 700යි. අංක එකොළහට තියෙන රින්ග් ඔෆ් ෆයර් ප්ලාන්ට් එකක්, ඒක 600යි. අංක දොළහට තියෙන්නේ ෆ්ලොරිඩා ගෝස්ට් එකේ ප්ලාන්ට් එකක් 500යි. අංක දහතුනට තියෙන්නේ මේ ඇග්ලෝනිමා එක, ඒක 500යි. අංක දහහතරට තියෙන්නේ මේ ඇග්ලෝනිමා එක, ඒකේ මේ කොලේ මේ වගේ තියෙන්නේ, ඒක 600යි. අංක පහළව 350යි. අංක දාසය 350යි. අංක දාහතට තියෙන්නේ මේ ඇග්ලෝනිමා එක, ඒක 700යි. අංක දහඅටට තියෙන මේ සුමාත්‍රා පින්ක් කියන ඇග්ලෝනිමා එක, ඒක 1300යි. අංක දහනවයට තියෙන්නේ 9 කැරට් කියන මේ ඇග්ලෝනිමා එක, ඒක 650යි. අංක විස්සට තියෙන්නේ මේ ඇග්ලෝනිමා එක, ඒක 650යි. අංක විසි එකටත් තියෙන්නේ ඇග්ලෝනිමා එකක්, ඒක 350යි. අංක විසි දෙකට තියෙන්නේ මේ ලස්සනම ලස්සන පත්‍ර තියෙන මේ ඇග්ලෝනිමා එක, ඒක 600යි. අංක විසිතුනට තියෙන්නේ මේ ඇග්ලෝනිමා එක, ඒක 350යි. අංක විසිහතරටත් තියෙන්නේ ඇග්ලෝනිමා එකක්, ඒක 300යි. අංක විසිපහ 300යි මේ ඇග්ලෝනිමා එක. අංක විසිහයටත් තියෙන්නේ ලස්සන ඇග්ලෝනිමා එකක්, ඒක 400යි. මේ වගේ විශාල පත්‍ර හැදෙන්නේ. අංක විසිහතට තියෙන්නේ මේ ඇග්ලෝනිමා එක. ඒකෙන් පොට් දෙකක් තියෙනවා. එකක් 350යි. අංක 28 මේ ඇග්ලෝනිමා එක. ඒකෙන් මේ එක පොට් එකක් 28 මේ නම්බර 28 350යි. අංක 29ටත් තියෙන ඇග්ලෝනිමා එකක්. ඒක 250යි. අංක 30ට තියෙන මේ ලස්සන ඇග්ලෝනිමා එක. ඒක 250යි. අංක 31ට තියෙන මේ ලස්සන ඇග්ලෝනිමා එක. ඒක 350යි. අංක 31ට තියෙන මේ ඇග්ලෝනිමා එකක් 300යි. අංක 33ටත් තියෙන ඇග්ලෝනිමා එකක්. ඒක 300යි. අංක 34 මේ එක පැලයක් 350යි. අංක 35 200යි. අංක 36 250යි. ඒකේ පොඩි පැලක් තියෙනවා. අංක 37ට තියෙන මේ කැලතියා එක, ඒක 400යි. අංක 38ට තියෙන කැලතියා එකක්, ඒක 300යි. අංක 39ට තියෙන සිංගෝනියම්, ඒ ඕනම පොට් එකක් 300යි. අංක 40 500යි. අංක 41ට තියෙන මේ සැන්සවේරියා එක, ඒක 300යි. අංක 42 150යි මේක පොට් එකක්. අංක 43ට තියෙන ඇග්ලෝනිමා මේ ඕනම පොට් එකක් 150යි. අංක 44ට තියෙන කැලතියා මේ ඕනම පොට් එකක් 250යි. අංක 45න් තියෙන මේ ඇෆ්‍රිකන් වයලට් කියන මේ ලස්සන ප්ලාන්ට් එක. ඒකේ මේ එක පොට් එකක් 300යි. ඒකේ මේ වගේ ලස්සන මල් එනවා. ඉතින් යාළුවනේ ඔයාලටත් මේ පැළ මිලදී ගැනීමට අවශ්‍ය නම් මගේ WhatsApp අංකයට පැළේ අංකයත් සමග මැසේජ් එකක් දාන්න. ස්තුතියි.